Hello everyone. ඔයාලට කොහොමද? ඔයාලට හිතේ සැනසීම උතුරන්න පිරුණු නිදුක් නිරෝගී වාසනාවන්ත සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා අපි දෙන්නම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ අවුරුද්දේ ඔයාලව හම්බ වෙන පළවෙනි vlog එක අරගෙන තමයි අද මම ආවේ. ඔන්න ඉතින් අලුත් අවුරුද්දේ අලුත් ගෙදරකට අපි දෙන්න ආවා. අපි දෙන්න ආව ගමන් ඉස්සල්ලාම කරේ අලුත් ගෙදර කිරි උතුරපු එක. කලින් ගෙදර නම් එළියට බහැපු ගමන් හරිම නිස්කලංක පරිසරයක් තිබුණේ. ඒ වුණාට මේ ගෙදර නම් එළියට බහැපු ගමන් තියෙන්නේ පාර. එළියේ ඉඳලා එනකොටම මුලින්ම තියෙන්නේ කුණු දාන තැන. මේකට තමයි අපිට කුණු දාන්න තියෙන්නේ. අපේ ගෙදරත් එක්ක ගෙවල් තව 6ක් තියෙනවා. ඉතින් මේ ඔක්කොගෙම කුණු මේකට තමයි දාන්නේ. අපි තාම ඉන්න පරණ ගෙදරමයි. ඊළඟ සතියේ තමයි අපි මේ ගෙදරට එන්න හිතාගෙන ඉන්නේ. ඒ මොකද අවුරුදු නිවාඩු නිසා කරන්ට් එකයි ගෑස් එකයි ගන්න බැරි වුණා. අපේ ගෙදර පිටිපස්සට පේන්නේ මෙන්න මේ විදිහට. එහෙනම් අපි අපේ අලුත් ගෙදර බලන්න යමු. මේකේ දොර අරින්න තියෙන්නේ අතුරකින් නෙමෙයි, පාස්කෝඩ් එකක් ගහලා තමයි මේකේ දොර අරින්න තියෙන්නේ. ගෙදරට ඇතුල් වෙනකොටම මුලින්ම තියෙන්නේ අපේ කලින් ගෙදර වගේම ෂූ කබඩ් එකයි දිග මිරර් එකයි. පඩිපෙළ නැගලා මේ දොර අරිනකොටම තියෙන්නේ අපේ අලුත් කිචන් එක. අපි මේ ගත්ත ගෙදරට කියන්නේ 12DK කියලා. ඉතින් 12DK ඇපාර්ට්මන්ට් එකකට වොෂ්රූම් එකයි ටොයිලට් එකටයි අමතරව තව බෙඩ්රූම්ස් දෙකකුයි ලිවින් ඩයිනින් කිචන් කියන තුනමත් ඇතුළත් වෙනවා. අපි දැන් ඉන්නේ 12DK ඇපාර්ට්මන්ට් එකකමයි. ඒ ගෙදරත් මේ ගෙදර වගේමයි, කිසිම වෙනසක් නැහැ. වෙනසකට තියෙන්නේ කිචන් එක විතරයි. අපි දැන් ඉන්න ගෙදර වගේම තමයි. අපි දැන් ඉන්න ගෙදරට වඩා මේ බැල්කනි එක ටිකක් ලොකුයි. නිවාඩුවට ගෝල්ෆ් ගහන්න පුළුවන්. පොඩ්ඩක් view එක අවුල් පොඩ්ඩක් වහලා විතරයි. ලිවින් රූම් එකත් එක්කම තියෙන කාමරයක්. මේ ගෙදර නම් කලින් ගෙදර වගේ ජනේලෙන් බලන්න නම් දේවල් නැහැ. බලන්න තියෙන්නේ ඉස්සරහා ගෙවල් වල වහල තමයි. මෙහි සාමාන්‍යයෙන් හැම ඇපාර්ට්මන්ට් එකක්ම එක වගේමයි. ගොඩක් වෙලාවට කිචන් එකෙන් තමයි කිචන් එක තියෙන විදිහෙන් තමයි එක වෙනස් වෙන්නේ. නැත්තම් හැම එකක්ම වගේ එකම විදිහට තමයි හදලා තියෙන්නේ.
ඊට පස්සේ පඩිපෙළ එනකොට අනිත් පැත්තට තියෙන්නේ වොෂ්රූම් එකයි ටොයිලට් එකයි අපේ අනිත් කාමරේ. මේ තියෙන අපේ වොෂ්රූම් එක. මේකත් කලින් ගෙදර විදිහම තමයි, කිසිම වෙනසක් නැහැ. කරන්ට් එක නැති නිසා හරියට පේන්නේ නැහැ කරුවලයි. බඩු ටික ගෙනල්ලා දැම්මට පස්සේ අස් කරලා හිමීට ආපහු හෝම් ටුවර් එකක් අරගෙන එන්න. තව දෙයක් තමයි ජපානයේ සාමාන්‍යයෙන් ගෙවල් ගොඩක් ලොකු නැහැ. පොඩිවට තමයි හදලා තියෙන්නේ. ඒ මොකද ඔයාලා දන්නවනේ මෙහෙට නිතරම වගේ භූමිකම්පා වගේ දේවල් එනවා කියලා. මේ වීඩියෝ එක කරපු දවසෙත් හවස ලොකු earthquake එකක් ආවා. ඒත් එක්කම සුනාමියකුත් ජපානයට ආවා. ඉතින් ඒක අපිට නම් ප්‍රශ්නයක් වුණේ නැහැ. අපිට පොඩි earthquake එකක් විතරයි ආවේ. ඉතින් ඒ වගේ දේවල් වලට ඔරොත්තු දෙන්න පුළුවන් විදිහට තමයි මෙහෙ ගෙවල් හදලා තියෙන්නේ. මේ තියෙන්නේ අනිත් කාමරේ. ඒ කාමරේ view එක නම් දැන්ට ලස්සන නැති වුණාට ඉස්සරහට නම් ගොඩක් ලස්සන වෙයි කියලා හිතනවා. මේ විදිහට තමයි අපේ අලුත් ගෙදර තියෙන්නේ. ඉතින් කලින් කිව්වත් වගේ බඩු ටික ගෙදරට දැම්මට පස්සේ හිමීට අස්පස් කරලා ආපහු අලුත් හෝම් ටුවර් එකක් අරගෙන එන්නම්. එතකම් පරිස්සමට ඉන්න. ඒ වගේම තමයි ආදරණීය මතකයන්ගෙන් පිරුණු සුබ දවසක් වේවා. ගිහින් එන්නම්.